Don't make things harder than they need to be. මම මේ දවස්වල කියවන පොතක් තමයි The Daily Stoic by Ryan Holiday. මේක කියවගෙන ඉද්දි මට හොඳ ඉන්ටරෙස්ටිං පාර්ට් එකක් හම්බුණා. Life is difficult enough. Let's not make it harder by getting emotional about insignificant matters or digging in for battles we don't actually care about. මේ කියන්නේ ජීවිතය කියන්නේ නිකම්ම අමාරු දෙයක්. ඒ කියන්නේ life is hard. ඒකේ අපි ඇති වෙන තව දේවල්, අපි මුහුණ දෙන තව දේවල් අපි විසින්ම අමාරු කරගන්න ඕනේ නෑ. ඒක ගැටලුවක් කරගන්න ඕනේ නෑ. මේක හැම මොහොතෙම හරි කියලා මං කියන්නේ නෑ. මොකද සමහර වෙලාවලට ඔයාගේ පැත්තේ හරි වෙලා තව කෙනෙක්ගේ පැත්තේ වැරදි වෙලා තියෙද්දි ඔයාට ඒ වැරදි පැත්තට ඔළුව නමාගෙන කට පියාගෙන යන්න බෑනේ. ඒ නිසා මේක හැම වෙලේම යූස් කරගන්න බැරි දෙයක්. හැබැයි ටිකක් ස්මාර්ට් වෙලා ටිකක් වයිස් තින්කින් කරලා ඔයාට පුළුවන් මේක අවොයිඩ් කරගන්න. මොකද කොන්ෆ්ලික්ට් එකක් අවොයිඩ් කරගත්තොත් ඔයාට ඔයාගේ වැඩ ටික කරගන්න ඊසි. සමහර වෙලාවලට ඔයා හිතන්නේ මේක ප්‍රශ්නයක් කියලා. සමහර වෙලාවට ඔයා හිතයි මේක මොන කරදරයක්ද කියලා. හැබැයි ඒ කරදරයක් කියලා හිතන දේම ඔයා කරොත් ඔයාට ඊළඟට කරගෙන යන්න තියෙන වැඩ ටික ලේසි වෙන්න පුළුවන්. So the choice is yours.